අපේ ආර්ථිකවට SMEස්ලා දැන් වුණත් ලොකු සහයෝගයක් දක්වනවා. ඒගොල්ලන්ගේ contribution එක ඉතා අවශ්‍යයි. වැදගත් කියනට වඩා ඉතා අවශ්‍යයි. ඉතින් small medium enterprisesලා contribute කරන්නේ අර supply chain එකේ අවටම අර rurally අර self sustain වෙන්න පුළුවන් විදියට දැන් යෝගට් නිෂ්පාදනය වෙන්න පුළුවන් mushroom vegetable ඕන දෙයක් ගත්තත් අර ඒගොල්ලන්ගේ අවටම ඉන්න පරිසරයට සපයන්න පුළුවන් අර demand and supply එකට ලොකුම දායකත්වයක් දෙන්නේ මේ SMEs ලා තමයි. ඉතින් demand and supply කියන පදනමෙන් තමයි අපේ ආර්ථිකය ගොඩනගන්නේ. ඉතින් එහෙම බලද්දී small and medium enterprises ලත් එක්ක තමයි demand and supply එක ඇත්තටම අර ඉල්ලුම සපයන්න පුළුවන් විදියට නිර්මාණත්වය නැත්නම් අර නිෂ්පාදන යොමු වෙන්නේ SMEs ලත් එක්ක. ඉතින් මම හිතන්නේ ඉතින් ඒගොල්ලන් තමයි ඊටාම වටින්නේ අපේ ආර්ථිකට ගොඩනැගීම හින්දා. ඉතින් තව දුරට එහාට යන්න ඒගොල්ලෝ කෝපරේට්ස්ලා වෙන්න ඕන. නැත්නම් අර ඒගොල්ලන්ගේ නිෂ්පාදන තවත් වැඩි වෙන්න ඕන. economy of scale එක achieve කරන්න ඕනේ. ඒකේ එහෙම තමයි ඒගොල්ලන්ට හොඳ නිෂ්පාදනය පොඩ්ඩක් පාරිභෝගිකයන්ට හොඳ මිලට දෙන්න පුළුවන් තත්ත්වයට වෙන්නේ. ඉතින් හරියට බැලුවා නම් ඒගොල්ලන් තමයි මේ ආර්ථිකය නිර්මාණ කරලා තියෙන්නේ. ඒ කියන්නේ invisible characters අපේ economy එකේ. මේ වගේ ව්‍යවසායකින් ඉගෙන ගන්නට ඕගොල්ලන්ටත් පුළුවන් යුනිකෝර්න් ෆැක්ටරි වැඩසටහනත් එක්ක සම්බන්ධ වුණොත්. හැම සතියේදීම අපි ව්‍යවසායකත්වයේ ගැන එක මාතෘකා ගැන කතා කරන්නට ප්‍රවීණ ව්‍යවසායකයන්ව අපි ගේනවා. ඉතින් ඕගොල්ලන්ට ප්‍රශ්න තියෙනවා නම් මේ ව්‍යවසායකයෙක්ගෙන් මේ මාතෘකාව ගැන අහන්නට මේ Facebook වීඩියෝ එකේ කමෙන්ට් එකක් හැටියට ඔයගොල්ලන්ට දාන්න පුළුවන්. එතකොට අපි වැඩසටහනේදී ඔයගොල්ලන්ගේ ප්‍රශ්න මේගොල්ලන්ගෙන් අපි අහනවා. ඉතින් දිගටම යුනිකෝර්න් ෆැක්ටරි වැඩසටහනත් එක්ක සම්බන්ධ වෙලා ඉන්න.